දවසක් කියලා පිළිගන්නවා SL Tech Kota YouTube channel එකේ අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ 365 බෙට් ඇප් එක අපේ මොබයිල් ෆෝන් එකට හරියටම කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මට තව පොඩි දේවල් ටිකක් තියෙනවා මතක් කරන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මොකද කිව්වොත් මේ වගේ වටිනා වීඩියෝ ඔයාගේ අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් තව මට පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. ඉතින් ඒ තමයි අපි WhatsApp group එකක් හදලා තියෙනවා. ඔයාට ඒකට join වෙලා ඔයාට ඉදිරි ඔයාගේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම WhatsApp group එක පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp group එකට join වෙන්න. ඉතින් යාළුවනේ අපි වීඩියෝ එකට ගිහින් බලමු හරියටම කොහොමද මේ කැසිනෝ ගේම් ඇප් එක අපේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි යාළුවනේ, ඔයාලා ඉතින් වෙනදා වගේම ඔයාලගේ Google එකට ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරගන්න 365 බෙට් ඩවුන්ලෝඩ් APK කියලා. ඊට පස්සේ මෙතන මම දෙවෙනි තියෙන ලින්ක් එක එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඉතින් යාළුවනේ මම මෙතන ඩවුන්ලෝඩ් බටන් එක එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ යටට ගියපුවාම තවත් ඩවුන්ලෝඩ් බටන් එකක් තියෙනවා. එතනත් තව එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ යටින් මේ වගේ අපිට මැසේජ් එකක් ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එතනත් ඔයා එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ මම මේක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් එතනින් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ ෆයිල්ස් වලට යන්න. ෆයිල්ස් වලට ගිහිල්ලා ඉවර වෙලා ඩවුන්ලෝඩ්ස් වලට යන්න. ඩවුන්ලෝඩ්ස් වලට ගියපුවාම අපිට පෙන්නනවා අපේ 365 බෙට් ඇප් එක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා එතනට ගිහින් 365 බෙට් ඇප් එක තියෙන තැන එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිට පෙන්නනවා අපේ ෆෝන් එක යටින් මේ ඇප් එක අපේ මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ ඇප් එක අපේ මෙතන යටින් ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ හෝම් එකට ගිහිල්ලා ඉවර වෙලා අපේ මොබයිල් ෆෝන් එකට මේක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ආපහු මෙතන මැසේජ් එකක් එනවා ඉන්ස්ටෝල් කියලා. ඉතින් යාළුවනේ ආපහු ඔයාලා එතන දෙන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා මොබයිල් ෆෝන් එකේ හෝම් එකට ගිහින් බලන්න. එතකොට මෙන්න මේ වගේ අපේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඇප් එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. මෙතනින් ඔයාලා කන්ටිනියු දෙන්න. ඊට පස්සේ මෙතනින් allow button එකක් එනවා. ඉතින් යාළුවනේ එතනත් ක්ලික් කරගන්න. ඊට පස්සේ යාළුවනේ අපේ ලොකේෂන් බටන් එක මේ විදිහට සෙටින්ග්ස් වලට ගිහින් ඔන් කරගන්න ඕනේ. ඔන් කරාට පස්සේ මේ ඇප් එක මේ විදිහට අපේ මොබයිල් ෆෝන් එකට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි සරලව කෙටියෙන්ම 365 බෙට් ඇප් එක අපේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක අවසානයේ ලයික් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් ඕල් දාලා තියාගන්න. මොකද කිව්වොත් මේ වගේ වටිනා වීඩියෝ ඔයාගේ අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.